SRM lorry හින්දා අපේ ප්‍රවාහන කටයුතු ඉතාමත් සාර්ථක වෙලා තියෙනවා. ඔපෙක්ස් ආයතනයෙන් කරන්නේ කෘෂි නිෂ්පාදනය සහ බෙදා හැරීම. ලංකාව පුරාම අපි අපේ නිෂ්පාදන බෙදා හරිනවා. අපේ කළමනාකාරීත්වය තීරණය කරා SRM lorry මිලදී ගන්න. ඉතින් අපි දැන් ලොරි 4ක් අපේ ආයතනයේ තියෙනවා. ඉතින් ඇත්තටම මේ SRM lorry වලින් අපිට ලොකු පහසුවක් තියෙනවා. විශේෂයෙන්ම අපේ රියදුරු මහත්වරු හරි කැමති මේ එයා කන්ඩිෂන් කරපු ලොරියක්, ඒත් එක්කම හොඳ ටච් ස්ක්‍රීන් එකක්, ඒගොල්ලන්ට විනෝදාස්වාදය සපයන උපකරණත් ඒත් එක්කම තියෙනවා ලොරිය ඇතුලේ. ඉතින් ඒක නිසා බොහොම කැමැත්තෙන් අපේ රියදුරු මහත්වරු අරගෙන යනවා. ටොන් එකහමාරක් විතර බර පටවලා කිලෝමීටර් 250ක් 280ක් වගේ ප්‍රමාණයක් එක චාර්ජ් එකකින් දුවන්න පුළුවන්. ඒත් එක්කම දැන් ලංකාව පුරාම යාපනයේ නුවරඑළියේ ඔය ඕන පළාතක චාර්ජින් පොයින්ට් තියෙනවා. ඉතින් ඒක නිසා කිසි අපහසුයක් නැතුව මේ ලොරි ධාවනය වෙනවා ලංකාව පුරාම. අපි මුලදී හිතුවා කඳු වලට ගියාම නුවරඑළිය නුවර පළාතට ගියාම මේ ලොරි වල ටිකක් අමාරු වෙයි කියලා බැටරි වලින් යන්න. නමුත් කිසි ප්‍රශ්නයක් නැතුව ඒ ගිහිල්ලා පල්ලෙහාට එනකොට චාර්ජ් වෙනවා. ඒක ලොකු පහසුවක්. ඉතින් ඒක නිසා බොහොම අඩු පිරිවැයකින් අපිට බොහොම පහසුවෙන් මේ ලොරි වල ප්‍රවාහන කටයුතු කරන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් ඔබටත් මං ආරාධනා කරනවා මේ හේලිස් මොබිලිටි වෙත පැමිණිලා මේ SRM ලොරියක් මිලදීගෙන ඔබගේ ව්‍යාපාර කටයුතු සාර්ථක කරගන්න කියලා.